Hello යාළුවනේ කොහොමද ඉතින් හරිද මේ C programming 7 වෙනි වීඩියෝ එන්න ඕනේ 7 වෙනි එකට 8 වෙනි එකට වීඩියෝ එන්න ඕනේ හරි මම මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද අපි C programming වල දශම ස්ථාන සංඛ්‍යාවක් තියෙන ප්‍රෝග්‍රෑම් එකක් ලියාගන්නේ කියලා අපේ තනිකර දශම ස්ථාන නොවන සංඛ්‍යාවල ප්‍රෝග්‍රෑම් එක අපි සම්පූර්ණ හැමදේම අපි දැන් දන්නවා අපිට දැන් ලියා ගන්න පුළුවන් දැන් අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද මේ දශම ස්ථාන ප්‍රෝග්‍රෑම් එකක් කොහොමද අපි ලියාගන්නේ කියලා वीडियो को अनिवार्य लाइक करना यार बस शेयर करना मत चैनल सब्सक्राइब करना मत करने पर वेदगद्य गतना कमेंट करना एवं में नोटिफिकेशन ऑल कर दिया करना एना अभी वीडियो की बालू कोमद में दशम स्थान नोन संख्या प्रोग्राम में लिया करने की Black Hacker Team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. මේ වීඩියෝෙන් කතා කරන්නේ C ප්‍රෝග්‍රෑම් එකක් දශම ස්ථාන සංඛ්‍යා වලින් ලියද්දි කොහොමද අපි ලියාගන්නේ කියලා දැන් මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ. හරි. අපි එනම් ලියනවා නම් C ප්‍රෝග්‍රෑමින් වල දශම ස්ථාන සංඛ්‍යා ලියද්දි අපි හරියට ප්‍රෝග්‍රෑම් එක ලියන්න ඕනේ. හරි. එතකොට යාළුවනේ අපි මුලින්ම අපි data type එකක් තෝරගන්න ඕනේ. හරිද? අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියනකන් අපි data type එකක් තෝරගන්න ඕනේ කියලා මම කිව්වනේ C programming වල. හරිද? අපි සාමාන්‍යයෙන් දශම ස්ථාන නොවන සංඛ්‍යාවක් නම් කොහොමද අපි ප්‍රෝග්‍රෑම් එක ලියුවේ? int කියලා දාලානේ අපි ප්‍රෝග්‍රෑම් එක ලියුවේ. දැන් මේක දශම ස්ථාන සංඛ්‍යා නිසා අපි මේ ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ ඩබල් වලින්. ඩබල් වලින් අපි ලියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක. මොකද මේක දශම ස්ථාන සංඛ්‍යාවක් ගැන අපි ලියන්නේ. හරිද? හරි. ඔන්න මම ඩබල් කියලා ලිව්වා. අද වැරදි ඉමෝජි එකක් වෙන්න. හරි ඩබල් කියලා දාලා මම ඊට පස්සේ data හරියන්නේ මම මේක ඊට පස්සේ variable name එකේ තියෙන මම length කියන එක මම ලියාගත්තා length එක කියලා හරිද මේක තමයි data name එක data type name එක මේක හරිද ඩබල් කියන්නේ මේක data type එක මේක තමයි මේක variable එක length එක තමයි මේක variable එක හරිද හරි ඊට පස්සේ මම ඊටත් තිබ්බා සමාන කියලා දැම්මා මම ලියනවා 4.5 වගේ ඔගේ ප්‍රෝග්‍රෑම් එක මම ලියාගත්තා හරිද ලියලා මම මේකත් දිතයි කමයි දාලා ඊතර උඩ ප්‍රෝග්‍රෑම් අපි සම්පූර්ණ කරා හරි ඊට පස්සේ අපි මෙතන ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණ කරගන්න දැන් ඕනේ හරි දැන් මම මෙතන value of කියලා දාලා හරි ප්‍රතිශත ලකුණයි f එකයි දානවා ඇයි f එක දාන්නේ මං කිව්වනේ මේකේ මම කිව්වනේ මෙතන තියෙන value එක හංගවන්න ඕනේ අපි මේක වචනකින් කියලා අපි කලින් අපි මොකද ප්‍රතිශත ලකුණයි d එකයි තමයි අපි පාවිච්චි කරේ දැන් මේකේ ප්‍රතිශත ලකුණයි f එක තමයි මේක පාවිච්චි කරන්නේ මොකද මේක දශම ස්ථාන සංඛ්‍යාවන්නේ එතකොට මෙතනට අපි ප්‍රතිශත ලකුණයි f එක තමයි පාවිච්චි කරන්නේ හරිද හරි දැන් ඊළඟ මෙතන ඉඩක් තියලා දැන් මෙතන කමාවක් දාලා මම දැන් මෙතන length කියලා ලියා ගන්නවා මොකද අපි මෙතන තියෙන variable name එක length කියලානේ හරිද data type එක double ඈ හරි දැන් මම මෙතනට කමාවක් දාගෙන මම මෙතනට ලියා ගන්නවා length කියලා
හරි මම දැන් link තියෙනවා ඔන්න අපේ ප්‍රෝග්‍රෑම් එක දැන් සම්පූර්ණයි දැන් මම මේක run එකක් දානවා හරි දැන් run එකක් දැන් පස්සේ මේ value of 4.5 බිංදුව set එකක් ඇවිල්ලා තිනවා ඒ බිංදු set එක ගණන් ගන්න එපා හරිද මේ උත්තරේ තමයි 4.5 හරිද මේ මෙතන 0 වලට කන්වර්ට් කරපු හේතුව මම ඉස්සරහට කියන්න ඒක වහලපු ප්‍රශ්නයක් නෙවෙයි හරිද දශම ස්ථාන සංඛ්‍යාවක් නේ ඒක හරි දැන් එතකොට දැන් තේරෙනවද මේ දශම ස්ථාන සංඛ්‍යා කෝල් ලියන එක දැන් අපි මෙතන මෙහෙමයි 4.5 නේ මෙතන තියෙන මම දැන් මෙතන 4.5යි 999 999 ඒකේ 5999 4.5යි 5999 මම නිකන් ලියාගෙන ඔන්න රන් එකක් දැම්ම බලන්න මොකද්ද වෙන්නේ කියලා දැන් තේරෙනවනේ මොකද්ද උනේ කියලා හේතුව දැන් තේරුණානේ හරිද ඒක අපිට දශම ස්ථාන වල පොඩි සංඛ්‍යා වලට කඩලා බලන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එක ලියා ගන්න පුළුවන් හරි දැන් ඉතින් මහලොකු දෙයක් නේ දැන් කට්ටියට තේරෙන්නේ නැති කියලා මම හිතනවා හරිද හරියටනේ එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි අපි වීඩියෝ එක අපි ඉවර කරන්න කලින් බ්ලැක් හැකර් ටීම් එකේ අපේ ටීම් එකේ ඉන්න පික්සෝ මල්ලිය දන්නේ නැති කට්ටිය මේ කලින් නම්බර්ස් කලින් මේ ෆෝන් වල ෆයිල් එකෙන් ෆෝමැට් කරන වෛරස් එකක් ගෙනාවා ඉතින් පික්සෝ මල්ලි මේ පාර හදලා තිනවා ඔයගොල්ලෝ WhatsApp නම්බර් බෑන් කරගන්නවට අන්බෑන් කරගන්න ඇප් එකක් අපි මේ වීඩියෝ එකත් බලමු ඒ වගේම ඔයගොල්ලන්ට චිපෝ මල්ලගෙත් බලා ගන්න පුළුවන් වෙන්න ඇති නම්බර්ස් බෑන් කරන දී WhatsApp වලින් හරියටම ඉතින් අනිවාර්යෙන් බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න අපේ ප්ලේලිස්ට් වලට ගිහිල්ලා එහෙනම් ඉතින් අපි ගිහලා බලමු මොකද්ද අපේ චිපෝ මේ පික්සෝ මල්ලිගේ මොකද්ද මේ අලුත් අන්බෑන් කරන ඇප් එක කියලා කොහොමද මේ ඇප් එක ගන්න ඕනේ හැම දෙයක්ම එයා කියයි අපි එන මේ වීඩියෝ එකේ බලමු අන්තිම කොටසට ගිහිල්ලා කොහොමද අපි පික්සෝ මල්ලිගේ ඒ ඇප් එක කොහොමද වැඩ කරන්නේ කින්නමන්ද කියලා හරිද හරි එහෙනම් වීඩියෝ හොඳ අනිවාර්යෙන් subscribe කරන්න මම වීඩියෝ අවසන් කරන ගමන් කියන්නේ like කරන්න යාළුවට බලන්න share කරන්න මතක ඇතුව අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා එහෙනම් අපි ගිහලා එන්න මම black hacker team එකේ leader real black hacker මේකයි ඉතින් අලුත්ම වීඩියෝ හරිද අපි ඉතින් short video එකක් කියන්න කියලා හිතුවා හරිද මේකයි ඉතින් වීඩියෝ number unban ඒ කියන්නේ WhatsApp ban වෙනවනේ මේ දවස්වල ඉතින් ඒක unban කරගන්න ක්‍රමයක් තමයි අපි කියනවා පොඩි app මේ තියෙන්නේ අපි උඩ මන් තමයි තියෙන්නේ ඒක වෙන කතාවක් මේකයි ඉතින් පොඩි app එක හරිද මේක ඉතින් හදන ඉතින් මේ app එක සම්පූර්ණ හදන ඉතින් මම වීඩියෝ එකක් කියන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එකක් ගන්න බලාපොරොත්තු වෙනවා මේක ඉතින් මේ වීඩියෝ එකට 500ක් බලන්න ඕන 500 දෙනෙක් බලලා ඉවර වෙලා like 200ක් ආපු ගමන් අපි මේක දෙනවා හරිද ඒ කියන්නේ අපි මේක දෙනවා කට්ටියට හදන ඉතින් සම්පූර්ණ මේ app එක හදන ඉතින් ඉතින් අපි කියලා දෙනවා හරිද ඒකත් ඉතින් මම දෙන්නම් ලේසියිනේ කොහොමද මේ app එක දෙමන්නේ හරි ඊට පස්සේ මෙතන තියෙනවානේ මේ ෆොටෝ එකක් ඇඩ් කරලා ටෙක්ස්ට් තුනක් ඉතින් ඇඩ් කරලා බටන් එකක් හදලා තියෙනවා දැක්කනේ මෙතන බටන් එක ටච් කරන්න black hair pixel කියන එක ඒ ටච් කරලා ඉවරලා මේ තියෙනවානේ මෙතන මේ සිංහලෙන් තියෙන කෑල්ල අයින් කරලා බෑන් වෙච්ච WhatsApp එකේ නම්බරේ මෙතනට ගහලා ඔය තියෙන්නේ උඩින් එන්න එක ටච් කරන්න. හරිද? ඒක ටච් කරාට පස්සේ පැයක් හෝ පැය 24ක් ඇතුළත ඔයගොල්ලන්ට අනිවාර්යෙන් රිප්ලයි එකක් එනවා. WhatsApp සමාගමේ රිප්ලයි එකක් එනවා. ඒක බෑන් කරන්න අන්බෑන් කරලා දුන්නා කියලා. නැත්තම් මේක අන්බෑන් කරන්න බෑ කම්පැනි බෑන් නැහැ කියලා අනිවාර්යෙන් එනවා. හරිද? ඒ රිප්ලයි දෙයක් මොකක් හරිකින් දෙකකින් එකක් එනවා.